සීත කුරුසියේ අඩයාලමෙන් අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා. අපගේ දිවි ස්වාමිනී, පිතාගේත් පුත්‍රයාගේත් ස්ප්‍රිතු සාන්තුගේත් නාමයෙන් ආමේන්. පෙම්බර දෙවි පියාණෙනි, ඔබ වහන්සේගේ ආදරය අප අතර විහිදුවාලු සුන්දර දිනක ආශිර්වාද ලබා දී දේව ආදරය අප තුළ වර්ධනය වන්නට සැලැස්සූ සෑම මොහොතක් වෙනුවෙන්ම අපි ඔබ වහන්සේට ස්තුතියත් ප්‍රශංසාවත් භක්ති ආදරයෙන් පුද කරමු. අද දිනේ ඔබ වහන්සේ අපගේ සියලුම අවශ්‍යතා සපුරා අපගේ යන එන මඟ රැකවල් කොට අප ආරක්ෂා කර දේව සැලැස්ම තුළ ගමන් කරන්නට ලබා දුන්නා වූ සියලුම අවස්ථාවන් වෙනුවෙන් ස්තුති ප්‍රශංසා කරමු. දෙවි මිනිස් සබැඳියාව ලොවට කියාපාන දේව ආදරය හා බැඳුණු අප ජීවිතවල සිදු වී ඇති මහා බල සම්පන්න සිද්ධීන් හා ප්‍රාතිහාර්ය මිනිස් සිතේ සීමාවලට එහා ගිය බැඳීම් හා අත්දැකීම් එක් කර අපගේ ජීවිතවලට ශක්තිය ගෙන දෙන ඔබ වහන්සේට නමස්කාර කර තුති ප්‍රශංසාවත් ගෞරවය හා මහිමයත් පුද කරමු. පෙම්බරි දෙවි පියාණනි, මේ රාත්‍රියත් උදාවන නව දිනයත් දෙව් මවුන්ගේ මැදිහත්කමින් ඔබ වහන්සේගේ ශුද්ධ දෝතට භාර කරමු. පියාණනි, ඔබ වහන්සේට සදා ප්‍රශංසාවත් මහිමයත් ගෞරවයත් අත් වේවා. මේකේදී අපගේ ස්වාමීන් වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාම අපට ලැබේවා. ආමේන්. ජේසුතුමන්ගේ ශ්‍රී දිව්‍ය හෘදයනි, අපට කරුණා කළ මැනව. මරියතුමියගේ නිර්මල හෘදයනි, අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ ජුසේ මුනින්ද්‍රයනි, අප නිසා යාඥා කළ මැනව. ආමේන්.